කුසිනාරා නුවර පිහිටි මහා පරිනිර්වාණ චෛත්‍යද මාගේ බුදු පියාණන් වහන්ස අප විසින් බලවත් ශ්‍රද්ධාවෙන් බලවත් ගෞරවයෙන් කර්මඵල විශ්වාසයෙන් ලොව පවත්නා සියලුම අර්ථවත් විද්‍යාවන් හා සියලුම අර්ථවත් මායාවන් හා සියලුම අර්ථවත් දර්ශනයන් හා මහරහතන් වහන්සේ සහිත දෙවියන් සහිත තුන් ලෝවාසීන්ගේ ආමිස පූජා ප්‍රතිපත්ති පූජා සියල්ලටම ඉතාමත් සුදුසු මගේම බුදු මෑණියන් වූ මගේම බුදු පියාණන් වූ අසරණ මා සසර කතරින් එතෙර කොට නිර්වාණ මාර්ගයට යොමු කළ සේක. ඒ බුදුරජාණන් වහන්සේට අප විසින් කැපසරු පරිදි සූදානම් කොට පූජාසනය මත තැන්පත් කරන ලද මේ පහන් ආලෝක පූජාව මේ සුවඳ දුම් පූජාව මේ මිහිරි පැන් පූජාව මේ ප්‍රණීත ගිලන්පස පූජාව මේ දැහැත් පූජාව මේ බෙහෙත් ඖෂධ පූජාව පූජා කරමි. පූජාම වේවා. සාදු සාදු සාදු. අකුධාතුන් වහන්සේද ලලාට ධාතුන් වහන්සේද ග්‍රීවා ධාතුන් වහන්සේද දළදා වහන්සේද අපගේ විහාරස්ථානයෙහි පිහිටි චෛත්‍ය රාජයාණන් වහන්සේ ඇතුළුව මුළු මහත් ලෝකයන්හි පිහිටුවා ඇත්තා වූ ධාතු චෛත්‍යයන් වහන්සේලාට මේ පහන් ආලෝක පූජාව මේ සුවඳ දුම් පූජාව මේ මිහිරි පැන් පූජාව මේ ප්‍රණීත ගිලන්පස පූජාව මේ දැහැත් පූජාව මේ සුවඳ මල් පූජාව මේ බෙහෙත් ඖෂධ පූජාව පූජා කරමි. පූජාම වේවා. සාදු සාදු සාදු. දඹදිව බුද්ධ ගයාවෙහි පිහිටි ශ්‍රී මහා බෝධීන් වහන්සේද. ජේතවනාරාමයෙහි පිහිටි ආනන්ද බෝධීන් වහන්සේද අනුරාධපුරයෙහි මහා මෙවුනා උයනෙහි පිහිටි විජයශ්‍රී ජයශ්‍රී මහා බෝධීන් වහන්සේද දෙතිස් පළරුව බෝධීන් වහන්සේලාද අපගේ විහාරස්ථානයෙහි පිහිටි ශ්‍රී මහා බෝධීන් වහන්සේ ඇතුළුව මුළු මහත් ලෝකයන්හි පිහිටුවා ඇත්තා වූ පූජා බෝධීන් වහන්සේලාට මේ පහන් ආලෝක පූජාව, මේ සුවඳ දුම් පූජාව, මේ මිහිරි පැන් පූජාව, මේ ප්‍රණීත ගිලන්පස පූජාව, මේ දැහැත් පූජාව, මේ බෙහෙත් ඖෂධ පූජාව පූජා කරමි. පූජාම වේවා. සාදු සාදු සාදු.